ආයිබෝවන් හැමෝටම සුපර් ආයි ඉංග්‍රීසි YouTube channel එකට හැමෝම ආයිබෝවන් කියලා පිළිගන්නවා. මේ වීඩියෝවෙන් කතා කරන්න යන්නේ non action verb වල step 3 එකට අයත් වන අවසාන කොටස වන may have සහ might have කියන පද දෙක කොහොමද ඉංග්‍රීසි භාෂාව තුළ අයිතිය හැඟවීම සඳහා යෙදෙන්නේ කියන එක පිළිබඳව තමයි කතා කරන්නේ. එතකොට අපි මේ වෙනකොට non action verb වල step 1 යටතේ කොටස් 9කුත් step 2 යටතේ කොටස් 9කුත් step 3 යටතේ කොටස් 9කුත් වශයෙන් අපි කොටස් කළ සියලු non action කතා කරලා ඉවරයි මේ වීඩියෝ එක ඉවර වෙනකොට. ඉතින් ඒවා නොබලපු කෙනෙක් ඉන්නවා නම් ඔබට පුළුවන් අපේ Play Store එකට ගිහින් ඒවා පිළිවෙලකට නරඹලා ඒ පිළිබඳව නිවැරදි අවබෝධයක් ලබා ගන්නට. මේ වීඩියෝයෙන් පසුව අපි ඊළඟට කතා කරනවා action verb. ඒ යටතේ අපි කතා කරනවා active voice සහ passive voice පිළිබඳව. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද may have සහ might have ඉංග්‍රීසි භාෂාව තුළ නිවැරදිව යොදන ආකාරය පිළිබඳව. may have එකේ සිංහල අදහස තමයි ඉන්න ඉඩ තියෙනවා සහ තියෙන්න ඉඩ තියෙනවා කියන එක. might have කියන එකේ සිංහල අදහස තමයි ඉන්නම ඉඩ තියෙනවා සහ තියෙන්නම ඉඩ තියෙනවා කියන එක. මෙහිදී විශේෂයෙන් ඔබ මතක තබා ගත යුතුයි may have එකෙන් කියවෙන නිශ්චිත බවට වඩා වැඩි නිශ්චිත බවක් might have එකෙන් අදහස් වන බව. එහෙනම් අපි උදාහරණ වලට ගිහින් බලමු කොහොමද may have සහ might have නිවැරදිව ඉංග්‍රීසි භාෂාව තුළ භාවිතා වෙන්නේ කියන එක පිළිබඳව. ඔහුට හොඳ යාළුවෙක් ඉන්න ඉඩ තියෙනවා. He may have a good friend. He may have a good friend. ඔහුට දීප්තිමත් අනාගතයක් තියෙන්න ඉඩ තියෙනවා. He may have a bright future. He may have a bright future. ඇමතිතුමාට නූගත් පාක්ෂිකයන් ඉන්න ඉඩ තියෙනවා. The minister may have ignorant party members. The minister may have ignorant party members. ඇමතිතුමාට දේශපාලන අත්දැකීම් තියෙන්න ඉඩ තියෙනවා. The minister may have political experiences. The minister may have political experiences. දෙමාපියන්ට කරුණාවන්ත ළමයින් ඉන්න ඉඩ තියෙනවා. The parents may have kind children. The parents may have kind children. දෙමාපියන්ට යහපත් ගතිගුණ තියෙන්න ඉඩ තියෙනවා. The parents may have good qualities. The parents may have good qualities. පාලකයාට නරක උපදේශකයන් ඉන්නම ඉඩ තියෙනවා. The ruler might have bad advisors. The ruler might have bad advisors. පාලකයාට වැරදි වැටහීමක් තියෙන්නම ඉඩ තියෙනවා. The ruler might have a misunderstand. The ruler might have a misunderstand. බල්ලට හොඳ ස්වාමියෙක් ඉන්නම ඉඩ තියෙනවා. The dog might have a good owner. The dog might have a good owner. බල්ලට හොඳ බලුකූඩුවක් තියෙන්නම ඉඩ තියෙනවා. The dog might have a good kennel. The dog might have a good kennel. අලිරෑනට නුවණක්කාර නායකයෙක් ඉන්නම ඉඩ තියෙනවා. The herd of elephant might have a wise leader. The herd of elephant might have a wise leader. ඇත් නායකයාට ලස්සන දල දෙකක් තියෙන්නම ඉඩ තියෙනවා. The tusker might have a two beautiful tusks. The tusker might have a two beautiful tusks. හොඳයි, මං හිතනවා ඔබට may have සහ might have කොහොමද ඉංග්‍රීසි භාෂාව තුළ අයිතිය හැඟවීමේදී භාවිතා වෙන්නේ කියන එක පිළිබඳව නිවැරදි අවබෝධයක් ලැබෙන්නට ඇති කියලා. දැන් ඔබට පුළුවන් මෙතෙක් කාලයක් අපි non action verb පිළිබඳව පියවර 3ක් යටතේ කතා කරා කියලා ඔබට මතක ඇති. මම හිතනවා ඔබට ඒ පිළිබඳව මනා අවබෝධයක් ඒ තුලින් ලැබෙන්නටත් ඇති කියලා. ඒ නිසා non action verb පිළිබඳව අවබෝධයක් ඔබට ලැබිලා නැත්නම් අනිවාර්යයෙන්ම ඒවා පියවරෙන් පියවර නරඹන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම දැනටමත් non action verb පිළිබඳව ඔබට හොඳ අවබෝධයක් ලැබුණා නම්
මේ වීඩියෝවෙන් ඔබට පුළුවන් ස්ක්‍රීන් එක මත දිස් වෙන මෙම එක්සර්සයිස් වලට නිවැරදි පිළිතුරු පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඒ වායේ නිවැරදි පිළිතුරු පසුව අපි කමෙන්ට් බොක්ස් එකට යොමු කරනවා. ඊළඟට අපි කතා කරනවා action verb යටතේ active voice සහ passive voice පිළිබඳව. එහෙනම් ඒකටත් සම්බන්ධ වෙන්න කියලා මතක් කරන ගමන් මේ වීඩියෝවෙන් සමු ගන්නවා. ඔබට සුබ දවසක්.